අයිබෝවන් කියලා පිළිගන්නවා OD Creations අරගෙන එන eBay day to day update video series එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද හරියටම අපේ pricing හදාගන්නේ කියලා. ඉතින් අපි වැඩි කතාවක් නැතුව යමු අපේ වීඩියෝ එකට. ඉතින් eBay dropshipping ගොඩක් දේවල් අපි කතා කරලා දෙනවා. අපේ ටියුට් එකත් ඉවර කරලා තියෙනවා. ඉතින් අද පළවෙනි day to day update video එක. ඉතින් අපි බලමු කොහොමද අපේ pricing හරියටම හදාගන්නේ කියලා. ඉතින් මම මෙතන pricing strategies කීපයක්ම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. පළවෙනි එක තමයි high price කියලා කියන්නේ. high price කියන්නේ මොකද්ද? සාමාන්‍යයෙන් අපි විකුණන භාණ්ඩයක ගාණ එහෙම නැත්නම් ඒකේ මිල ටිකක් වැඩි නම් සමහර බයර්ස්ලා පෙළඹෙනවා ඒක මිලදී ගන්න. මොකද ඒකේ quality එකත් ගොඩක් වැඩි ඇති කියලා හිතලා සමහර branded items පවා ගොඩක් මිලෙන් අධිකව එයාලගේ ඒ තත්ත්වය පවත්වා ගන්නේ මේ high price එකක් එයාලගේ item වලට add කරලා. ඉතින් ඒක ගැන ලොකුවට දෙයක් කියන්න දෙයක් නැහැ. ඉතින් ඒ විදිහට high pricing කියන්නේ එක pricing method එකක්. ඉතින් ඊළඟට අපි බලමු ඊළඟ එක මොකක්ද කියලා. ඉතින් ඊළඟ එක තමයි low price කියලා කියන්නේ. සමහර බයර්ස්ලා ඉන්නවා ගොඩක් මිලෙන් අධික දේවල් මිලදී ගන්නෙම නැති. ඉතින් ඒ වගේ අයට අපිට පුළුවන් ගාණ අපේ සප්ලයි එකේ ගාණට වඩා බොහොම පොඩියෙන් අපේ profit එක තියාගෙන low price විදිහට list කරලා ගොඩක් item sell කරගන්න. ඉතින් low price කියන්නේ ඒ වගේම තවත් එක strategy එකක්. හරි, ඊළඟ එක තමයි competitor based pricing කියලා කියන්නේ. ඉතින් competitor based pricing කියන්නේ මොකද්ද? මෙතන පෙන්නලා තියෙනවා competitor 1 $90කට එක විකුණනවා. ඒ වගේම competitor 2 $99කට එක විකුණනවා. අපි neutral price එකකින් අපි $95කට අපේ item එක sell කරනවා. ඉතින් මෙතනදී ඔයාලා මේ competitor based pricing කියන එක වැරදියට වටහා ගන්න එපා. competitors ලා ඔක්කොගේම pricing බලලා ඒකේ මැද්දේ price එකක් තමයි අපි ගන්න ඕනේ කියලා. ඉතින් ඒ විදිහට හිතන්නේ නැතුව මෙන්න මේ විදිහට උනත් අපිට competitive pricing strategy එක ඉගෙන ගන්න පුළුවන්. ඉතින් competitor වඩා වැඩිපුර දාන්නත් පුළුවන්, competitor වඩා අඩුවෙන් දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපේ competitors ලට සමාන ගානකම අපේ pricing තියාගන්නත් පුළුවන්. ඉතින් competitor based pricing කියන එක ඒ විදිහට තමයි සිද්ධ වෙන්නේ. ඒක competitors ලගේ prices අනුව ඒ වගේම අපේ අදහස් අනුව ඒ competitor based pricing කියන එක වෙනස් වෙනවා. ඉතින් ඊළඟ එක තමයි මෙන්න මේ වැදගත්ම pricing strategy එක. ඉතින් ඔයාලා item එකක් sell කරන්නේ $4කට නම් ඒක $3.99 කියලා දාන්න පුළුවන්. ඉතින් ඒකෙන් එයාගේ ඔළුවට යන්නේ නිකන් මේක $3ක් වගේ ගාණක් වෙන්නේ නැති කියලා. ඉතින් ඇත්තටම එතන යාට $4ක් ගෙවන්න සිද්ධ වෙනවා. ඉතින් මේ වගේ ගොඩක් strategies පාවිච්චි කරන්න පුළුවන් අපිට item එකක් price කරනකොට. හරි, ඉතින් එතනදී මම කිව්වා ඔයාලට $4කට item එකක් sell කරන්න ඉන්නවා. 4 කියලා දාන්න එපා. ඒක 3.99 වගේ price එකක තියන්න කියලා. අපි නිකමට USD to LKR කියලා මේ විදිහට Google එකේ search කරගෙන මෙතන search කරලා බලමු USD 0.01 කියන්නේ රුපියල් කීයක්ද කියලා. ඉතින් රුපියල් 2ක වගේ මුදලක් තමයි අපි මෙතන අඩු කරලා තියෙන්නේ. ඉතින් ඒකේ සම්පූර්ණ ගාණ ආවේ අපිට $3.99 කියලා. ඉතින් $795 සමා වෙන්න රුපියල් 795ක්ම අපිට හම්බ වෙනවා. රුපියල් 2ක් වගේ මුදලක් අපි අඩු කරගෙන තියෙන්නේ අපේ pricing එක 4 කියන round ගානෙන් පෙන්නනවට වඩා 3.99 වගේ strategy එකකින් අපේ price එක පෙන්වන්න. ඉතින් අපි ඊළඟට යමු කොහොමද eBay එකට item එකක් sell කරනකොට අපේ profit එක හරියටම හොයාගන්නේ කියලා. ඉතින් අපි මෙන්න මේ විදිහට Google එකට යමු. Google එකට ගිහිල්ලා search කරගමු total fee calculator කියලා. මේ විදිහට total fee calculator කියන එක search කරගත්තට පස්සේ අපිට මෙන්න මේ විදිහට finalfeecalc.com එකේ මෙන්න මේ
link එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේ link එක click කරලා මේ link එක ඇතුළට ගියොත් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ interface එකක්. ඉතින් මෙතනදී ඔයාලා solve කරන්න ඉන්න price එක මේ විදිහට දාන්න පුළුවන්. ඩොලර් කීයක්ද ඔයා solve කරන්න ඉන්න price එක කියලා මම 4යි කියලා දාගත්තා. ඉතින් shipping charge එක අපි බයර්ගෙන් shipping charge එකක් ගන්නවා නම් ඒක තමයි මෙතනින් add කරන්න තියෙන්නේ. ඉතින් මම කලිනුත් කිව්වා අපි මේක free shipping කියලා දාලා තමයි list කරන්න ඕන items. මොකද free shipping තියෙන ඒවා හොයන අය ගොඩක් ඉන්නවා eBay එකේ. ඉතින් ඇත්තටම අපි free shipping නෙමෙයි කරන්නේ අපේ price එකට shipping price එක add කරලා තමයි අපි අපේ price එක උඩ හදලා තියෙන්නේ. අපි මෙතෙන්ට free shipping කියලා දෙන්නේ. shipping වලටත් ගාණක් අය කර ගන්නවා කියලා තිබ්බොත් ඒ buyer ඒ item එක buy කරන්න පොඩි මැලිකමක් දක්වන නිසා. ඉතින් shipping cost එක ඇත්තටම අපිට යන cost එක මෙතනින් දාන්න පුළුවන්. මේක බයර්ගෙන් අපි ගන්න ගාන නෙමෙයි. අපි හිතමු අපිට ඩොලර් එකක් විතර shipping cost එකක් යනවා කියලා. item එක ගන්න යන cost එක මම දාන්නම්. මට item එක ගන්නත් ඩොලර් එකක වගේ මුදලක් යනවා කියලා. ඉතින් මම supply එකෙන් ඩොලර් එකකට ගන්නවා. මට shipping cost එකක් ඩොලර් එකක් යනවා. මම සම්පූර්ණ ගන්න දාලා තියෙන්නේ ඩොලර් 4කට මේ item එක මම විකුණනවා කියලා. ඉතින් අපිට මෙන්න මෙතන පල්ලෙහෙන් බලා ගන්න පුළුවන්. එයාලා calculate කරලා දෙනවා අපේ profit එක ඩොලර් 1.17යි කියලා. ඇයි මේක ඩොලර් 1.17ක් උනේ? අපි මෙතන 4කට දැම්මේ. මෙතන වියදම් වලට යන්නේ ඩොලර් 2යි. ඉතින් 4න් 2ක් ගියොත් අපිට ඩොලර් 2යි කියලා තමයි අපේ profit එක පෙන්වන්න ඕනේ. එහෙම නැතුව මෙයාලා මෙතන 1.17ක් කියලා අපේ profit එක පෙන්වන්නේ. eBay එකෙන් හැම item එකක්ම sell වෙනකොට අපෙන් fee එකක් අය කරගන්නවා. ඉතින් ඒ fee එක මෙතන දාලා තියෙනවා ඩොලර් 0.41 කියලා. ඒ වගේම අපි PayPal එකට අපේ සල්ලි දාලා withdraw කරගන්නකොට PayPal එකෙන් fee එකක් අය කරගන්නවා. අන්න ඒ fee එක තමයි මෙතන දාලා තියෙන්නේ 0.42 කියලා. ඉතින් ඒ fee දෙකත් අයින් වෙලා අන්තිමටම අපිට එන total profit එක මෙන්න මේ calculator එකෙන් අපිට හොඳින්ම ගණනය කරගන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් ගණන් ලියලා හදලා බලලා pricing කරනවට වඩා. ඉතින් මෙන්න මේ calculator එක පාවිච්චි කරන්න ඔයාලගේ pricing හරියටම profit තියාගෙන price කරන්නේ මෙන්න මේ විදියට. ඒ වගේම pricing strategies ගැන අද අපි කතා කරා. ඉතින් OD creations එක දිගටම එකතු වෙලා ඉන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. මේ වගේ eBay dropshipping සම්බන්ධ වීඩියෝස්, e-money වීඩියෝස් වගේ ගොඩක් technical videos OD creations එක ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙනම් අදට අපි OD creations සමු ගන්නවා. අපි තවත් මේ වගේම වීඩියෝ එකකින් හම්බ වෙනකම්